සිංහලයන් නැතිදාට බුදුදහමට මොකක් වේවිද? බුදුදහම නැතිදාට සිංහලයට මොනවාගේ දෙයක් වේවිද? අද අපි කතා කරන්නේ මෙන්න මේ සංවේදී කාරණාව ගැන. ජාතිමේ සිංහල බුදු සමයෙන් පිට ගියදා වෙනසයි භූපතිනේ. මේ කවිය පුරාණ ගොවියන් කුඹුරු කොටමින් කියපු කවියක පදයක්. බුද්ධාගම නැතිදාට සිංහල ජාතියක් නැත්තටම නැති වෙයි කියලා කිව්වේ ශ්‍රීමත් පොන්නම්බලම් රාමනාදන් තුමා. බුදුදහමෙන් තොර සිංහලයක්ද නැහැ. සිංහලයට බුදුදහමෙන් තොර කිසිම දෙයක් නැහැ කියන එක උගතුන් විසින් පිළිගන්නා ලද සිද්ධාන්තයක්. ඒකට හේතු කාරණා ගොඩක් තියෙනවා. කොහොම හරි මේ හැම කියමනකින්ම ප්‍රකාශ වෙන්නේ සිංහල ජාතියත් බුදුදහමත් අතර කොයිතරම්නම් සම්බන්ධයක් පැවතුනාද, දැන් ඒක පවතිනවද කියන එකයි. යම්කිසි ජාතියක වැදගත්කම පෙන්වන්න පුළුවන් වෙන්නේ ගොඩනැගිලි, නාට්‍ය හා චිත්‍රකලා, සාහිත්‍ය, ඉතිහාසය, ශිෂ්ටාචාරය, වර්ෂය, එවැගේම මේ කොඩිය කියන දේවල් එක්ක. නමුත් සිංහලයාට නම් බුදුදහමෙන් තොරව පෙන්විය හැකි කිසිම දෙයක් මේ ලෝකේ නැහැ. ඒකට හේතුත් තියෙනවා. බෞද්ධ වචනවලින් තොරව සිංහලයට කතා කරන්නට වචනවත් සොයා ගැනීම දුෂ්කරයි. ඒ බව මීට ටික කාලයකට කලින් ශ්‍රී ලංකා ගුවන් විදුලි සංස්ථාවේ ගිය දවසේ සිතුවිලි කියන වැඩසටහනට ඇහුම්කන් දුන්න අයට වැටහෙනවා ඇති. මේ කාරණය නිසා අවුරුදු 2000කටත් වැඩි කාලයක් ලංකාවේ පැවතුනේ බෞද්ධ පරිසරයක්. ලංකාවේ බෞද්ධ පරිසරය කොයිතරම් හොඳින් පැවතුනාද කියනවා නම් ලෝකේ පැතිරී ගිය ගුණഘോഷාවෙන්ම ඒක පැහැදිලි වෙනවා. චීන ජාතිකයන් රත්නදීපය කියලත්, සියම් ජාතිකයන් දේවලංකා කියලත්, බුර්මවැසියන් සිංහ විහාර කියලත්, හින්දුන් ස්වර්ණ ලංකා කියලත් විවහාර කරේ තමන්ගේ ගෞරවය මේ දිවයිනට දැක්වීම සඳහා. තම්බපර්ණි ද්වීපය චෛත්‍යමාලයෙන්ද අරහත් ජජයෙන්ද බබලනවා. එහි තමන්ට කැමති තැනක හිඳින්නටත් ජීවත් වෙන්නටත් පුළුවන්. ඍතු සප්පාය, සේනාසන අප්පාය, පුද්ගල සප්පාය, ධම්ම සවන සප්පාය කියන හැම පහසුකම්ම සුලබයි කියලා දඹදිව පුරා පැතිරී තිබුණු කීර්තිරාවෙන්ද ලංකාවේ පැවති පරිසරයේ කොයි වගේ පරිසරයක්ද කියලා අපිට හිතාගන්න පුළුවන්. අතීතයේ ලංකාවේ මහා මාර්ග, පදික මාර්ග, පැන්හල්, ගේදොර, තොටුපොළවල්, කඳු කැල, ගල්ලෙන්, ගුහාකොටි, විහාරශාලා ආදී ස්ථානයන් අතරින් යම් යම් අය මාර්ගඵල නොලක් තැනක් නොවූ බවත්, පිඩිසුගා වැඩ මදක් විවේකගත් ස්ථානවල පවා පැවිද්දන් මගඵල ලැබූ බවත්, එක් කාලෙක ලංකාව තුළ එකම එක පුහුදුම් භික්ෂුවක්වත් නොසිටි බවත් විභංග අටුවාවේ සඳහන් වෙනවා. මේනුත් ලංකාවේ තිබුණු පරිසරයේ කොයි වගේද කියලා අපිට හිතාගන්න පුළුවන්. ඉතින් මේ විදිහට ලංකාවේ අවුරුදු 2000කටත් වැඩි කාලයක් පැවති බෞද්ධ පරිසරය විදේශිකයන්ගේ පැමිණීම නිසා ඉබේම නැති වුණා නෙවෙයි. එය ඔවුන් විසින් බලෙන්ම විනාශ කරලා දැම්මා. එසේ විනාශ වෙච්ච මේ බෞද්ධ පරිසරය නැවතත් ඇති කර ගැනීමට නම් එයට තිබෙන බාධා නැති කර දැමීමට බලවත් උද්ඝෝෂණයක් ඇති කළ යුතුයි. වර්තමානයේ වන විට බෞද්ධ පරිසරයට තියෙන බාධක මොනවාද? මං ඒ ගැන කරුණු අටක් ඔස්සේ පැහැදිලි කරන්නම්. පළවෙනි එක මෙරට සහ පිටරට තියෙන මත්පැන්. දෙවෙනි එක රේස්, ඒ වගේම කානිවල් නමින් හැඳින්වෙන විවිධ සූදු. තුන්වෙනි එක අඩ නිරුවක් නැටුම්. හතරවෙනි එක කොක්ටේල් පාටි. පස්වෙනි එක ආලිංගන නැටුම්. හයවෙනි එක සතුන් ඇති කරගෙන කන්නට උගන්වන ආයතන. හත්වෙනි එක කාමයේ අවසන අසභ්‍ය චිත්‍රපටි. ඒ වගේම සමාජ මාධ්‍ය ජාලා, රූපවාහිනී මාධ්‍ය ජාලා. ඒ වගේම අටවෙනි එක ගුණදහම් වනසන අබෞද්ධ අධ්‍යාපනය. ඉතින් මෙන්න මේවා බෞද්ධ පරිසරයට තියෙන බලවත්ම බාධකයන්ගෙන් කීපයක් විතරයි. විශේෂයෙන්ම අබෞද්ධ අධ්‍යාපනය. මේ හැම දෙයකටම මුල් වෙලා තියෙනවා. හැම මිනිහෙක්ගේම විඥානය දූෂණය කරන්න මුල් වෙලා තියෙනවා. මේක ඔප්පු කිරීමට මේ අධ්‍යාපන ක්‍රම ඉහළටම දියුණුලා තියෙන ඇමරිකාවේ දුෂ්චරිත ලේඛනය ඔගලන්ට උපකාර වෙන්න පුළුවන්. අපරාධ අධ්‍යක්ෂකවරයාගේ වාර්තාව අනුව හැම තත්පර 15කටම ඇමරිකාවේ මහා අපරාධයක් සිද්ධ වෙනවා. හැම විනාඩි 40කටම මිනි මැරීමක් හෝ සියදිවි නසා ගැනීමක් ගැන හෝ අහන්න ලැබෙනවා. ඒ වගේම හැම විනාඩි 29කටම එක බැගින් ස්ත්‍රී දූෂණයක් සිද්ධ වෙනවා. ඒ වගේම හැම විනාඩි 8කටම වරක් සොරකමක් හෝ විනාඩි 5කට වරක් හෝ පහර දීමක් හෝ වාර්තා වෙනවා. විනාඩියෙන් විනාඩියට ගෙවල් බෙදීමක් වාර්තා වෙනවා. තත්පර 25න් 25ට සුළු සොරකමක් සිද්ධ වෙනවා. විනාඩි 2කමාරකට වරක් මෝටර් රථයක් සොරකමකට ලක් වෙනවා. තමා පරීක්ෂා කර ඇමරිකානු කාන්තාවන්ගෙන් 126ක්ද, පිරිමියන්ගෙන් 150ක්ද විවාහයෙන් පස්සේ අශෝභන ක්‍රියාවන් වල යෙදෙන බව ඔප්පු වෙලා තියෙනවා කියලා වෛද්‍ය කින්සි කියලා තියෙනවා. තමාට හමු වෙච්ච ඇමරිකානු ස්ත්‍රීන්ගෙන් 150ක් විවාහයට කලින්ම අනාචාරය හැසිරුණා යවන අතර උගත් ශිෂ්‍යාවන් අතර නුගත් ඇයට වඩා දුරාචාරය වැඩි වෙලා තියෙනවා කියලා දොස්තර කින්සි කියනවා. තමා පරීක්ෂා කරපු ගැහැණුන්ගෙන් 90%ක්ම හිරගෙදරට යවන්න පුළුවන් තරමේ දරුණු
කාම වැරදි කරලා තියෙනවා කියලා දොස්තර කින්සි කියනවා. තම දරුවන් අසත්පුරුෂ විදේශයෙන් විසින් පෙත්තෙන් පෙත්තට කපනු ලබද්දී බුදුදහම අත්නොහරපු සිංහලයා තනතුරට ආරක්ෂාවට අවා විවාහට පවා බුදුදහම අත්හරින තත්ත්වයට ආවේ මේ අබෞද්ධ අධ්‍යාපනය නිසා නේද? ඒ කාරණාව අද වෙන විට හොඳින්ම පැහැදිලි වෙනවා. අපේ රටේ වැද්දන් පවා පංචශීලයේ සඳහන් වන තුන්වෙනි ශිෂ්‍යාපදය කඩ නොකර ආරක්ෂා කරපු බව වැද්දන් ගැන තොරතුරු සෙවූ සීජී සෙලින්මාන් මහතා ලියා තියෙනවා. නමුත් අද ඒ තත්ත්වය වෙනස් වෙලා තියෙනවා. මේ වගේ කරුණු වලින් වැද්දන් පවා අශීලාචාර වුණේ මේ අබෞද්ධ ව්‍යාපාර නිසා නේද කියලා ගොඩක් හිතලා බලන්න. කරුණු මෙසේ නිසා බෞද්ධ පරිසරයක් නැවත ඇති කිරීමට නම් රටේ තියෙන අධ්‍යාපනය මේ රටේ ශිෂ්ටාචාරයට අනුකූලව නිර්මාණය කරන්න වෙනවා. බෞද්ධ අධ්‍යාපනය කියලා කියන්නේ විශේෂ අධ්‍යාපන ක්‍රමයක් නෙවෙයි. මේ කාලේ උසස් කියලා පිළිගත් මොන වගේ අධ්‍යාපන ක්‍රමයක් වුණත් දිය යුත්තේ සංවරය හැදියාව පසුබිම් කරගෙන මේ රටේ ශිෂ්ටාචාරයට ගැලපෙන විදිහට. ලංකාවේ ශිෂ්ටාචාරය බෞද්ධ ශිෂ්ටාචාරයයි. ඒ කාහටවත් හානි කරන එකක් නෙවෙයි. අපේ ශිෂ්ටාචාරයට ගැලපෙන අධ්‍යාපනයක් ලැබූ කාලේ අපේ රටේ පැවති සාමය කොයිතරම් උසස්ද කියලා ඉතිහාසයෙන් සහ ලෝක වාර්තා වලින් දැනගන්න පුළුවන්. ඉන් කීපයක් මම කියන්නම්. මැනවින් හැඳ පැලඳගත් රෝමත් අගනකට වටිනා මණිකක් අතේ තබාගෙන ලංකාවේ මුළුල්ලේම ඇවිදින්නට පුළුවන්කම තිබුණු බව රංගිරි දඹුල්ලේ සෙල්ලිපියෙන් සඳහන් වෙනවා. මාගේ මුතුන් මිත්තන් වනචාරීව සිටියේදී යූෂ්මතුන්ගේ මුතුන් මිත්තන් සතුව තිබුණු සભ્યත්වයක් දක්ෂතාවයක් ගැන සිතූ මා තුළ ඉතාම නිරහංකාර නිහතමානී සිතුවිලි බලපවත්වන්නට පුළුවන් වුණා. මේ කතාව ලංකාදීපයේ පළවෙනි නිදහස් උත්සවයට පැමිණි මහා බ්‍රිතාන්‍යයේ විදේශ භාර ඇමති තැම්පත් ලිස්ටෝල් සාමි කළ ප්‍රකාශයක්. ලංකාව තුල අවුරුදු 20ක් තුල වාසය කරපු රොබර්ට් නොක්ස් කිව්වේ මෙහෙමයි. සිංහලයෝ වනාහි දඹදිවදී මාවසින් දක්නාලද අන් හැම මිනිසුන්ටම වඩා යහපත් අය වෙති. ඔවුන් අන් හැම මිනිසුන්ටම වඩා වාග්ය සම්පන්න අය වෙති. ඔවුන් මధుර කතා ඇති ආචාරශීලී මිනිස්සු වෙති. සිංහලයන්ගේ ගුණධර්ම මා සැකවින් වර්ණනා කළොත් මෙසේය. ඔවුන්ගේ ගමන් ලීලාවද හැසිරීමද ඉතා උදාරය. යම් කිසිවක් වහා තේරුම් ගත හැකි විචක්ෂණශීලී ඥානයක් සිංහලයන්ට ඇත්තේය. ඔවුන් ස්වභාවයෙන්ම මස් කෑමක් මත්පැන් බීමක් අප්‍රිය කරති. ඔවුන් කිපෙනසුළු නොවේති. කෝපයක් ඇති වූද එය වහා සංසිඳවාගෙන සමග වෙති. සිංහලයෝ ඇඳුමින් පිරිසුදුය. ඉතා ශිෂ්ට ලෙස ආහාර අනුභව කරති. වැඩි වේලා නොදිදෙති. සිංහල ස්ත්‍රීන්ගේ හැසිරීම සුවිනීතයි. ගමන් ලීලාවක් ඉතාම සංවරයි. සිංහල ස්ත්‍රීන් අර පරිස්සමට ඉතාමත් දක්ෂ වෙති. ස්වාමි පුරුෂයෝ තම භාර්යාවන් අතිශයම විශ්වාස කරති. සිංහල ස්වාමිදුව කොයිතරම් මහේශා කියුණත් කොයිතරම් දැසි දසුන් සිටියත් සියතින්ම ගෙදර සියලු කටයුතු කරති. සිංහලයෝ උදේ සවස පිළිම වහන්සේ ඉදිරියේ මල් පූජා කරති. නවගුණවල් අතින් අරගෙන නිතර භාවනාවේ යෙදෙති. සොරකම අතිශයම පිළිකුල්කට සලකති. කිසිම සිංහලයෙකු කවදාවත් සොරකමක් කළ බවක් මා සිටිනා කාලය තුළ මම නොදනිමි. සිංහලයෝ කරුණා කරති. පරහට උපකාර කරති. ආගන්තුකයන්ට දයාවෙන් සංග්‍රහ කරති. සිංහලයන් ළඟ මේ ගුණධර්ම ඇති බව මා අත්දැකීමෙන්ම දන්නෙමි. සිංහලයන්ගේ භාෂාවද සිංහලයන් මෙන්ම පෝසත්. එය මට සිලුටුයි. සුමధుරයි. අලංකාරයි. සිංහලයෝ චතුර කතිකයෝ. සිංහල දීපයේ එකම එක සිංහල හිඟන්නෙක්වත් මට දකින්නට නැත. ඉතින් මෙන්න මේ කරුණ හොඳින් සලකා බලා බෞද්ධ පරිසරයකට ඇති බාධා දුරු කරලා උපකාරක ධර්ම ළඟා කරගෙන බෞද්ධ පරිසරයක් ඇතිකර ගැනීමට හැම බෞද්ධයෙකුම උත්සාහ දැරිය යුතු වෙනවා. එසේ කිරීමට නම් අධිරජ ධර්මාශෝක රජතුමා හා දුටුගැමුණු රජතුමා ආදීන් වගේ නිර්මල බුද්ධ ධර්මය රටේ අස්සක් මුල්ලක් නැර නිවැරදිව පැතිරිය යුතුයි. ගමක් ගමක් පාසා බෞද්ධ පාඨශාලා දහම් පාසල් ඇති කළ යුතුයි. මේ හැම ආරාමයකම ධර්ම දේශනා සහ ධර්ම සාකච්ඡා පවත්වා මහජනයාට නිවැරදි සද්ධර්මය ඉගැන්විය යුතුයි. සීල භාවනාදී ගුණධර්ම පුරුදු පුහුණු කරවිය යුතුයි. පන්සලේදී වගේම ගෙදරදීත් පාසලේදීත් සමාජයේ අනිකුත් හැම තැනකදීමත් හැම කතාවක්ම හැම ක්‍රියාවක්ම හැම සිතිවිල්ලක්ම සහ හැම ඉරියව්වක්ම ධාර්මිකව පවත්වන්නට පිළියෙල යෙදිය යුතුයි. ඉතින් මෙන්න මේ කාරණා කිහිපය අපට සිද්ධ කරගන්න පුළුවන් නම් ලංකාව තුළ නැවතත් බෞද්ධ ශිෂ්ටාචාරය ඉහළට ඔසවා තබන්න පුළුවන්. නමුත් වර්තමානයේ වන විට එවැනි බෞද්ධ ශිෂ්ටාචාරයක් ඇති කරනවා තියා ඊට සමාන හෝ ඊට ගොඩක් හෝ අඩුවෙන් ඇති කරන්න පුළුවන් ශිෂ්ටාචාරයක්වත් අපිට නම් පේන්නේ නැහැ. දිනෙන් දින මේ සමාජයේ පිරිහීමෙන් පවතිනවා. දිනෙන් දින මේ සමාජයේ ගුණදහම් යහපැවැත්ම අකලට වියකී යනවා. දිනෙන් දින ශාසනය විකෘති වෙනවා. බුදුදහම විකෘති වෙනවා. දිනෙන් දින භික්ෂුන් වහන්සේලාත් පිරිහෙනවා.
උපාසකයනුත් තිරෙනම්. ඉතිං ඇත්තටම මටනම් පෞද්ගලිකව තේරෙන්නේ මේ රටට නැවත සිතට සැනසිලිදායක සිත නිවාගන්න පුළුවන් බෞද්ධ පරිසරයක් බෞද්ධ ශිෂ්ටාචාරයක් කවදනම් ඇතිවේද කියන එක. ඉතින් දැනට අපිට කරන්න තියෙන්නේ තනි තනිව හෝ බෞද්ධ ශිෂ්ටාචාරයකට අනුකූලව බෞද්ධයන් වශයෙන් ජීවත් වීමයි. ඉතින් ඔයාලගේ දාස් මොනවද? ඒ ගැන පහලින් කමෙන්ට් කරන්න අමතක කරන්න එපා. ඒ වගේම මේ වටිනා වීඩියෝව නොදන්න අනිත් හැමෝටම දැනගන්න ෂෙයා කරන්න අමතක කරන්න එපා. ඒ වගේම තාමත් අපගේ යක් ප්‍රොඩක්ෂන් YouTube නාලිකාව subscribe කරලා නැත්නම් subscribe කරලා බෙල් සල්කන ඔබන්නත් අමතක කරන්න එපා. අදට එනම් අපි සමුගන්නම්. ඔයාලට ජයග්‍රාහී සුබ දවසක් වේවා.